හරි ඒ බුද්ධාගමේ බුදුහාමුදුරුවෝ කියන නියාම ධර්ම ඒවයි ප්‍රතිඵල ගන්න අය මේ ලෝකේ ගොඩක් ඉන්නවා. ඒ අයකින් කීප දෙනෙක් තමයි මම අපි දැන් අර මෙච්චර කතා කරේ. ඒකින්ද අපි වැඩිපුර කතා කරා මේ රූපර්ට් ස්පයිරර් ගැන, ඊළඟට එක්කාට්ටුලේ ගැන, මේ තවත් ප්‍රසිද්ධ ඒ වගේ මාර්ගඵලලාභියෙක් තමයි අර සද්ගුරු කෙනෙක් කෙනා. සද්ගුරු කියලා කියන්නේ මේ දකුණු ඉන්දියාවේ ඉඳලා ඒ යෝගී ක්‍රමයෙන් මත ඒකෙන් යම්කිසි ඵලයක් ලබාගත්ත ඒ දැන් ඇත්තටම ලෝකයේ හොඳටම ප්‍රසිද්ධ. මොකද එයාගේ අර කතා කරන විලාසය, කතා කරන විදිය, යාර කරුණු දක්වන විදිය එහෙම නිකන් මේ ඔය දැන් ඇමරිකාවේ නැත්නම් ඔය එංගලන්තේ වුණත් යුනිවර්සිටි වල හිටන් ඒගොල්ලෝ මෙයාට කතා කරලා මෙයාගෙන් ප්‍රශ්න අහනවා. සමහර ඒවා තියෙනවා මේ ඔය නියුරෝ සයන්ටිස්ට්ලා එහෙම මෙයාගෙන් ප්‍රශ්න අහන තමයි දැනගන්නේ මේකට පිළිතුරු කොහොමද හොයන්නේ කියලා. ඒගොල්ලෝ දැන් හොයාගන්න බැරි දේවල් ගැන මෙයාගෙන් අහනවා. ඉතින් ඒ වගේම මෙයා හොඳ ශාස්ත්‍රවරයෙක්. මෙයාගේ මම ඔය ඉස්සෙල්ලා කියලා තියෙනවා මේ සත්ගුරු හැමතිස්සෙම කියන්නේ මේ එයා කරන වැඩෙන් කරන්නේ ඒ යෝගී ක්‍රමයෙන් කරන්නේ කාව හරි ඒ යෝගී ක්‍රමයට යොමු කරලා ඒකෙන් එයාව මේ යම්කිසි විදිහකට ඒ කියන්නේ නෙවෙයි යෝග කියලා කියන්නේ මේ යූනියන් කියන එක. යූනියන් කියලා කියන්නේ ඒ කියන්නේ මේ එකතු වීම. එහෙම නැත්නම් මේ මම කියලා කෙනෙක් නැති වෙන තරමට අපේ අධ්‍යාත්මයෙන් එළියට යන එක. අපි මමත්වයෙන් එළියට යන එක. මමත්වයෙන් එළියට ගියාම වෙන්නේ අපි ඇත්තටම මේ අපි වෙන. මම කියලා කෙනෙක් නැහැ, අපි වෙන. අපි කියවා මේ හැමෝම. ඒ කියන්නේ අපේ ඉන්න ජනතාවගේ ඕනම මිනිහෙක් තමන් වෙන. එහෙම නැත්නම් තමන්ගේ වටපිටාවේ තියෙන දේවල් උනත් ඒ කියන්නේ ඒක තමයි අර බුදුහාමුදුරුවෝ අර උපේක්ඛා කියන ස්වභාවය ගැන කතා කරේ. උපේක්ඛා කියලා කියන්නේ මේ අපිට මේ තියෙන හැම දෙයක්ම මේ ඒක අපේ වගේ වෙනවා. එතකොට අර ඒක එතන උපේක්ඛා කියන එකේ තේරුම මේ කරුණාවෙන් බලනවා කියන එක නෙමෙයි. මොකද තමන් ගැන සලකන විදිහට තමයි අනිත් අයට සලකන්නේ. ඒක තමයි එතන මේ බුදුහාමුදුරුවෝ එතන කියන මේ උපේක්ඛා කියන එක. ඒක තමයි මෙයා මේ කියන්නේ යූනියන්. එහෙම නැත්නම් මේ යෝගා කියන්නේ ඒකම තමයි කියන එක තමයි මෙයා මේ විස්තර කරන්නේ. ඒක තමයි යෝගී ක්‍රමෙන් කරන්නේ කියලා ඊට පස්සේ යාම කියනවා මේ ඔය යෝගී ක්‍රමෙන් කරනකොට කවුරු හරි ගුරුවරයෙක් කෙනෙක්ට මේක ගෙනියන්න ඕනේ. ඉතින් ඒකින්ද තමයි අර දැන් එයාත් කියනවා මේ දැන් මම ඉන්නකම් මේ යෝගී ක්‍රමේ මෙහෙම යයිලු. දැන් සද්ගුරු කියනවා එයා නැති වුණාට පස්සේ ඒක නැති වෙලා යනවා. අලුතෙන් තව එක්කෙනෙක් එන්න ඕනේ ඒක උගන්න. හැබැයි එහෙම නෙවෙයි බුදුහාමුදුරුවෝගේ මේ දේශනාව. ඒ බුදුහාමුදුරුවෝ දුන්න මේ ක්‍රමවේදය බුදුහාමුදුරුවෝ දැන් අවුරුදු 2600 නැති වුණත් දිගටම කරගෙන ගියා කියලා. ඒක දිගටම සිද්ධ වෙනවා. මොකද මේ හැම එක්කෙනාම තනිව තමන්ට ඒ ක්‍රමවේදයේ යෙදුණොතින් තමන්ට මාර්ගඵල ලබන්න පුළුවන් කියන එක තියෙනවා. ඒක නිසා මේ මාර්ගඵල ලබන නිසා තමයි මෙච්චර කල් මේ බුද්ධ මේ ඒ ධර්මයේ තාමත් පවතින්නේ කියලා. ඒ බුදුහාමුදුරුවෝ නැති වුණත් ඒ කියන්නේ ගෞතම නැති වුණත් ඒ තමයි මෙයා කියන්නේ. දැන් අපි දැන් බලමු එයා මේ ක්ලිප් එකක් කරලා තිනවා මේ බුදුහාමුදුරුවන්ගේ වචන කියලා. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ කියපු දේවල් මොනවද කියන එක නිකන් බුදුහාමුදුරන්ගේ චරිත කතාවෙන් කීපයක් අරගෙන හොඳට මේ එක තැන්වලදී මෙයා විස්තර කරනවා බුදුහාමුදුරුවෝ කියන්නේ කවුද මේ කියන එක. දැන් එතෙන්දී Gautama came, it was post Patanjali, but still there were many things. So he went from school to school. He pursued 8 different forms of samadhi. We're talking about samadhi, okay? He pursued 8 different forms of samadhi. He saw all of them were wonderful experiences, but still it did not liberate him. Kalyanamithra මේකදී කියපු ටිකේදී තමයි මම මේ කිව්වේ. එයා කිව්වා අන්තිමටම මේ එයා දැන් මේක සත්‍ය සෝසය විදිනකොට එක ගුරුවරු හම්බුණා. ඒගොල්ලෝගේ මෙයා ඒව ඉගෙන ගත්තා. ඒව ඉගෙනගෙන එයාට පුළුවන්කම තිබුණා මේ
සමාධි 8කට යන්න පුළුවන් වුණා කියලා. දැන් මෙතන මේ සමාධි කියලා වචනේ පාවිච්චි කරන්නේ අපි කතා කරන ධ්‍යාන කියන වචනෙට තමයි සමාධි කියලා කියන්නේ. ඒවා සමාධි 8ම. කියන්නේ 8ක් කියනවා කියන්නේ අපි දන්නේ ඒ 8ම පරිපූර්ණ කරා. ඒ වුණත් එයාට තේරුණා බුදුහාමුදුරන් මේ සිද්ධාර්ථ කුමාරට තේරුණා මේකෙන් මේ තමන් බලන සත්‍ය හම්බෙන්නේ නැහැ කියලා. එතෙන් තමයි He was walking as a samana. There's a certain system of practice called as samanas. Their fundamental practice is this: they will never ask for food. You should not go in pursuit of food because they want to beat the fundamental instinct of survival. මෙතනදී මෙයා කියන්නේ මේ ඒ කාලේ දැන් අපි දන්නවනේ බුදුහාමුදුරුවෝ හැමතැනම ඇවිද්දා කියලානේ කියන්නේ. ඇවිදගෙන ධර්ම දේශනා කරන්නත් ඇවිත් බුදුනාට පස්සේ හැබැයි ඊට ඉස්සෙල්ලා වුණත් ඒ කාලේ තිබිච්ච එක මේ යෝගී ක්‍රමයක් තමයි එහෙම නැත්නම් එක සාත්‍රුරුන්ගේ ක්‍රමයක් තමයි ඒගොල්ලෝ නවතින්නේ නැතුව ඇවිදිනවා. කොහොමද නවතින්නේ නැතුව ඇවිදිනවා. ඒ ඇවිදින එක තමයි කරන්නේ. ඉතින් මෙයත් මේ දැන් මෙතන මේගොල්ලෝ කතා කරන්නේ සිද්ධාර්ථ කුමාරයාත් ඒ වගේ ඇවිදින්න පටන් ගත්තා. ඇවිදගෙන යනවා. එයාට අපි අර ශ්‍රමණ කියලා කියන්නේ ඒකම දැන් මේගොල්ලෝගේ මේ භාෂාව හැටියට සමාන කියලා කියන්නේ. සමාන කියන්නේ සිරිතක් තියෙනවා. ඒකේ ශ්‍රමණ සිරිතේ කරන්නේ අර ඇවිදින එක. ඇවිදින එක යනකොට ඒගොල්ලෝගේ තිබිච්ච දර්ශනය තමයි මේ ඒ ඇවිදගෙන යනවා කියන එකේ දර්ශනය තමයි මේ අපේ දැන් අපිට දැන් සාමාන්‍ය මිනිහෙක් ජීවත් වෙන්න තියෙන මේක තමයිනේ මේ අපේ සර්වයිවල් මේක කියන්නේ අපිට කෑම හොයා ගන්න ඕනේ. කෑම අරගෙන අපි ජීවත් වෙන්න ඕනේ කියන මේ අරමුණනේ තියෙන්නේ. ඒගොල්ලන්ගේ එහෙම අරමුණක් නැහැ. ඒකින්ද ඒගොල්ලෝ ඇවිදින එක තමයි ඇවිදගෙන යනවා. එතකොට කෑම හොයන්නේ නැහැ. හැබැයි කවුරු හරි කෑම දුන්නොත් ඒක ගන්නවා. එහෙම තමයි ඒ ක්‍රමය. දැන් ඒ ක්‍රමයේ කෙනෙක් විදිහට තමයි මේගොල්ලෝ මේ සලකන්නේ සිද්ධාර්ථ කුමාරයා. සිද්ධාර්ථ කුමාරයාත් ඒ වගේ එහෙම ගියා කියලා. හැබැයි මෙයා කියනවා දැන් එහෙම ගියාට සිද්ධාර්ථ කුමාරයා ගොඩක් වැඩිපුර මේ සීරියස්ලි අරගෙන මේ වෙන ඒ වගේ අය නම් යන්නේ නිකන් ඇවිදගෙන ගියාට නිකන් ගමක් මැද්දෙන් එහෙම තමයි යන්නේ. එතකොට ගම මැද්දෙන් ගියාම කොහොමත් කෑම හම්බෙනවා. ඒ හිතවිච්ච සිරිතේ ඇටියට කවුරු හරි දැක්කොත් එහෙම කෙනෙක් යනවා ටක් ගාලා වොයලා ගෙනල්ලා දෙනවලු දාන්න දෙනවලු. නමුත් බුදුහාමුදුරුවෝ එහෙම මේ කියන්නේ සිද්ධාර්ථ කුමාරයා එහෙම ගමවල් මැද්දෙන් ගියේ නෑ නිකම්ම ඇවිදගෙන ගියාලු. ඒකේ සමහරකට කැලෑවේ ගියාලු. ඒකින්ද වැඩි කෑම හම්බුනේ නෑ. ඒක තමයි මේ කියන්නේ. No matter what, you're always going in pursuit of food. Please understand this. You may complicate it in so many ways, but fundamentally, you're talking so much about economy means you're just thinking about survival all the time, isn't it? Survival glorified, but still it is survival. So එතන කිව්වේ අර දැන් මේ සාමාන්‍ය මිනිස්සුන්ගේ ප්‍රොඩක්ටිව් ස්වභාවයේ ඉන්න ඕන කෙනෙක්ගේ අවශ්‍යතාවය තියෙන්නේ මේ ජීවත් වෙන්න. ඒ කියන්නේ සර්වයිව් වෙන්න. ඉතින් සර්වයිව් වෙන එක හින්දා ගොඩක් දේවල් කරනවා. ඉතින් මෙයා මේ කිව්වේ ග්ලෝරිෆයි කරනවා කියන්නේ මේ රත්තරන් දාගෙන හරි ෂෙයා මාකට් කරලා හරි ඒ වගේ කරලා හරි මේ සල්ලි හොයාගෙන හරි ගෙවල් හදාගෙන හරි ඉන්නේ මේ සර්වයිවල් කියන අර ඒ කියන්නේ අපි ජීවත් වෙන්න ඕන කියන සටන ගෙනියන එකට බාහිරව සිද්ධ වෙන දේවල් තමයි ඒවා ටික කියන එක තමයි මම කිව්වේ. one fundamental sadhana for them is you never pursue your instinct of survival. You simply keep going. So samanas used to just walk. Never ask. There were thousands of samanas walking the country. So Gautama became a samana. And even if you are not asking for food, you will walk near a town. So the food will come. But Gautama took it too seriously and just walked. He became all bones. දැන් කිව්වේ අර මම අර ඉස්සෙල්ලා කියපු ටිකමයි. ඒ කියන්නේ මේ ඒ කියන්නේ ගෞතම කියලා මම කියන්නේ සිද්ධාර්ථ කුමාරයා. හැබැයි අර අනිත් අය වගේ නෙවෙයි මේ ගම්මැද්දෙන් යන්න කියන්නේ. එයාට ඕන හැම පැත්තෙම දක්න කැලෑවේ වුණත් එයා දිගටම ගියා. එහෙම ගියාම අර මට කෑම හම්බුනේ නැහැ. ඒ නිසා එයා අර අපි අහලා තියෙනවා දුෂ්කර ක්‍රියා කරාම අර ඇටකටු වගේ පේන්න ගියා කියලා. දැන් මේගොල්ලෝ මේ කියන්නේ මේ එහෙම ඇවිදගෙන යන නිසා කෑම හම්බුච්ච නැති නිසා මේ සිද්ධාර්ථ කුමාරයා අර වගේ ඇටකටු ගොඩක් වගේ වුණා කියන එකයි.
just bones and a bag of skin, like that he became. Then he came to a place where there was a river called Niranjana. Unfortunately, that river is gone now, no more river. Just about 18 to 20 inches of water, maybe moving little rapidly. He stepped into it, halfway down into the river, he did not have the energy to cross. There was a tree branch, a dead branch, he just held on to it. He doesn't have the strength to take the next step, but he's not the kind of man to let go. He held on, we don't know for how long, people say for a very long time. Maybe it was 2 minutes. When you're feeling so weak, those 2 minutes… දැන් එතන ඒ කිව්වේ දැන් ඔන්න අර අපි දන්න මේ බුද්ධ චරිතය පොඩ්ඩක් වෙනස් එකක් මෙතන මේ කිව්වේ. අපි දන්නවා මේ සිද්ධාර්ථ කුමාරයා නේරංජනාගඟ පැනගෙන ගියා කන්තකස්ස පිටින් පැනලා ඊට පස්සේ කන්තකස්සගේ මේ පපුව පෙරලා ගියා අර මේ කතාවනේ කියන්නේ. නමුත් මෙයා මේ කියන්නේ අර දැන් මේ සිද්ධාර්ථ කුමාරයා මහාන වුණාට පස්සේ කියන්නේ අර ශ්‍රමණ කෙනෙක් වගේ ඉඳගෙන ඒ ඇවිදගෙන යනකොට අර දැන් අපි කියන්නේ දුෂ්කර ක්‍රියා කරා කියලානේ. ඒ ඇවිදගෙන යනකොට කොහොම හරි අර කෑම බීම නැති නිසා අන්තිමටම මේ නේරංජනාගඟ එයා මේ කියන්නේ නේරංජනාගම තරණය කරා. තරණය කරේ කකුලෙන් බහැලා ඒක එච්චර වතුර ගොඩක් තිබුණ නැහැ කියලා තමයි මෙයා කියන්නේ. ඒක නිසා ඒක මේකෙන් බහැලා මේ ඊතර වෙන්න අමාරුයි දැන් අර ඇඟට පණ නැති නිසා. ඒ නිසා එයා එක අරදාපු අත්තක් අල්ලගෙන හිටියලු. අත්තක අල්ලගෙන කොච්චර කල් හිටියද කියලා කවුරුත් දන්නේ නැහැ. ඒක සමහර අයගෙන අවුරුදු ගණන් හිටියා කියලා සමහර වෙලාවට ඒක විනාඩි දෙකක් විතරත් වෙන්න පුළුවන්. මොකද මෙයා කියන්නේ විනාඩි දෙකක් වුණත් අමාරුවෙන් ඉන්නවා නම් අවුරුදු ගණන් ගියා වගේ වෙනව නේද කියලා. දැන් ඔය ඔතන සමාන කරන්නේ අර අපි කතා කරන අර අවුරුදු 6ක් මේ දුෂ්කර ක්‍රියා කියලා කියන්නේ. ඒ දුෂ්කර ක්‍රියා කරා කියන එක තමයි එතන කතා කරන්නේ. අවුරුදු 6 දැන් අර වගේ එක තැනක වඩලා නෙමෙයි මෙහෙම ගිහිල්ලා මේ ඇවිදින ගිහිල්ලා අන්තිමටම අර ගඟේදී නේරංජනාගඟ ඊතර වෙනකොට තමයි ගොඩක් වෙලා හිටිය කියන එක තමයි මෙයා මෙතන මේ ඒගොල්ලන්ගේ කතාවල තියෙන එහෙම වෙන්නේ නැති ඉන්දියාවේ. ඒක ඔය කතාව දැන් මෙයා දන්න කතාව ඒක කියන්නේ. එහෙම තමයි තියෙන්නේ කියන්නේ. ඒක තමයි මේ කිව්වේ. ඊට පස්සේ it might have looked like many years. Then as he hung on, he just realized, what is it that I'm striving for? What is it I'm wandering the entire country, growing from school to school, learning this, learning that, what is it that I'm looking for? Then he realized, there's really nothing. This life is on. All I have to do is just take away the barriers which are not allowing me to experience this. මෙතනදී අය කියනවා ඔය අර අපි කතා කරන මේ ස්වභාවය ගැන. මොකද එයා කියන්නේ දැන් සිද්ධාර්ථ කුමාරයා දැන් මේක අල්ලගෙන ඉඳලා දැන් මේ අමාරුවෙන් ඉන්න ගමන් මෙයාට තේරුණාලු මම මොකටද මේ මෙච්චර මේ මහන්සි වෙන්නේ? මම මොකකටද මේ මහන්සි වෙන්නේ? මොකද්ද මම මේ හොයන්නේ? ඊනකොට එයාට තේරෙනවනේ මේ හොයන්නේ Taman තුලම තියෙන දෙයක් තමයි කියන එක හොයන්නේ කියන එක තේරුණාම එයාට හිතුණාලු මේ මට ඒකට මේ කොහෙවත් යන්නවත් මොනවත් කරන්නවත් දෙයක් නෙමෙයි. මට මේක ඒක දකින්න නම් ඒක එක්ස්පීරියන්ස් කරන්න නම් මට කරන්න තියෙන්නේ මේ ඒක පේන්නේ නැතිව වහලා තියෙන බැරියර්ස් කියලා. මේ කියන්නේ ඒ වහලා තියෙන ඒවා ටික අයින් කරන එක. එච්චරයි නේද කරන්න තියෙන කියන එක මෙයාට තේරුණා ඒ වෙලාවේ. When he realized that everything is within him, there's nowhere to search, suddenly he had the energy to take the next step, and the next step he crossed the river. එතෙන්දී කියන්නේ දැන් එයාට ඒක තේරුණාද දැන් මම මේක හොයන තැනක් කොහොම මගේ ගාවම තියෙන එක මම මොකටද වෙන තැන් වලට ගිහලා හොයන්නේ පිටින් හොයන දෙයක් නෙවෙයි කියන එක තේරිච්ච ගමන් එයාට එනර්ජි ආවලු. ඒ කියන්නේ එයාට ශක්තිය ආවලු. ඒ ශක්තිය ආවම එයා කොහොම හරි මේ ගඟ තරණය කරලු. Came and sat down under that now very famous Bodhi tree, which has become more famous than the Buddha himself. එතෙන්දී ආයේ කිව්වේ ඊට පස්සේ ආයෙ එහෙම නැගිටලා ඇවිල්ලා අර බෝගහයට දැන් අපි අර කතා කරන්නේ බෝගහයට බුදුහාමුදුරුවෝ එල්ල වාඩි වෙලා කිව්වා කියලා මේ
මම මෙතන නැගිටින්නේ නැහැ බුදු වෙනකන් කියලා. අන්න ඒ සිද්ධිය දැන් මෙයා මේ කියන්නේ එහෙම අර නිරංජන ගණන් අතනින් නැගිටලා ඇවිල්ලා එයා එතන බෝධිකායට වාඩි වුණා කියලා මේ බුදු වෙන්න ඕනේ කියන එක. එතෙන්දී මම හොඳ කතාවක් කියනවා. එයා කියනවා දැන් ඒ බෝගහ තමයි දැන් වක්ම ප්‍රසිද්ධ even මේ more than the Buddha himself කියලා කියන්නේ බුදුහාමුදුරුවෝගේ ධර්මයටත් බුදුහාමුදුරුවෝ කියන එකට වඩා වැඩියෙන් දැන් මේ ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ මේ බෝගහ කියන එක. කියන එක තමයි අර ගොඩක් අපිට දැන් ඒක හොඳට රිලේට් වෙනවා ලංකාවේ එහෙමනේ වැඩියට දැන්. ඒක තමයි එයා කියන්නේ. මේ a part of the tree, a remnant or a progeny of the tree still exists in Bodh Gaya. And he sat under the tree. It was this full moon night which is coming now, on 10th of May. He sat there and he sat there with this determination. Either I must see the ultimate nature of my existence now, or I will sit here and die. I will not open my eyes till I know this. ඒකද එතන කියන්නේ අර අපි අර කියන්නේ බුදුහාමුදුරුවෝ අන්තිමට බෝගහයට ගිහිල්ලා වාඩි වෙලා අධිෂ්ඨාන කරගත්තා කියලා මම බුදු වෙනකන් නැගිටින්නේ නැහැ කියලා. ඒක තමයි මෙතන මෙයා කිව්වේ. ඒක එයා මේ ඉංග්‍රීසියෙන් කියනකොට කිව්වේ අර එයා වාඩි වුණා. වාඩි වෙලා එයා හිතාගත්තා මගේ මේ මම කියන එක්කෙනා කවුද කියලා අඳුනගන්නේ නැහැ. අඳුනගන්නකම් මම මෙතනින් නැගිටින්නේ නැහැ. මම මේ මැරුණත් මෙතනම ඉන්නවා කියන එක තමයි. ඒක දකින්නක මම මැරෙනකන් හරි කමක් නැහැ. මෙතන ඉන්නවා කියන අදිෂ්ඨානයේ උඩ වාඩි වුණේ කියලා කිව්වේ. Once he made that resolve, because the only problem is there is no resolve. Every 2 minutes your intentions are changing. If you are totally on to know what is within you, how long should it take? ඒකද එතන ඔය හොඳ කතාවක් කිව්වා ඔය අපිට මම පැහැදිලි කරන්න. මොකද එයා කිව්වේ දැන් එහෙම ඉන්න කෙනෙකුට දැන් අපි හිතලා රිසෝල්ව් කරනවා කියලා කියන්නේ අපි මොකක් හරි හිතලා මේක විසඳ ගන්නවා කියන එක. දැන් එයා වැටුවා මේක මේ එයා තේරුණා කියලා කියන්නේ මේ විසඳ ගන්න කියොත් මේක විසඳගද මම කියන්නේ විසඳ ගන්න විදියක් නැහැ. මොකද හැම මිනිත්තුවටම අපේ මනස වෙනස් වෙනවා. අපි කොච්චර එකක් හිතුවත් ඒක ආයි වෙනස් වෙනවා. ඒක නිසා මේක රිසෝල්ව් වෙන්න විදියක් නැහැ. ඊළඟට මෙයා මේ කියන්නේ මේ හරි විදියට අපිව බලනවා නම් how long it should take කොච්චර කාල යයි කියලා හිතන්නේ. වැඩි කලක් යන්න දෙයක් නැහැ නේද කියන එක තමයි මෙයා මේ කියන්නේ. මොකද මෙතන මේ කියන්න හදන්නේ අපි හිතෙන් මේක හොයන්න ගියොත් කවදාවත් සිද්ධ වෙන්නේ නැහැ. මොකද හිතෙන් හොයනකොට ඒ හිතෙන් ගත්ත සංකල්පය ආයෙ තව සංකල්පයකට පෙරලෙනවා. ආයෙ තව සංකල්පයක් දිහා බලුවම ඒක තව විදිහකට පෙරලෙනවා. ඒ කියන්නේ අපි හිතමු දැන් මෙහෙම නිවන් දකින්නේ මෙහෙමයි කියලා හිතලා ටිකක් කියලා යනකොට නෑ ඒක නෙමෙයි වෙන එකක් කියලා කියයි. එක්ක නෑ භාවනා කරන්න කියයි. එක්ක කියයි ඇවිදින්න කියයි. එක්ක කියයි නෑ ඔහොම ඉඳලා හරියන්නේ නෑ වාඩි වෙලා ඉන්න ඕනේ. දැන් පැයක් ඉඳලා මදි. ඔය වගේ එක සිතිවිලි වලින් මේක අපි එහාට මෙහාට කරනවා. එහෙම වෙන දෙයක් නැහැ කියන එක තමයි මම කියන්නේ. ඒකට එච්චර කල් යන එකක් නෙමෙයි. It should happen in a moment, isn't it? Because there's no distance to travel. Time… දැක්ක එයා කිව්වේ එහෙම එකක් තියෙනවා නම් ඒක ඒ වෙලෙම සිද්ධ වෙන්න ඕනේ. මේ මොහොතක සිද්ධ වෙන ඕන වැඩක්. මේක මේ අර වගේ සංකල්ප කර ඉන්න එක නෙමෙයි කියන එක. is a quantity which is necessary only when there is a distance to travel, isn't it? If there is no distance to travel, if I ask you, how long does it take for you to sit here? You're already sitting. It's already there. It doesn't take any time. So you are already alive and on. It doesn't take any time for realization because you don't have to do anything particular. When he saw this, he was fully enlightened. දැක්කද එතන ඒ කිව්වේ ඒ කියන්නේ අපිට දැන් අපේ ගාම තියෙන දේ අපි තුලම තියෙන දේ බලන්න වෙලාවක් අවශ්‍ය නැහැ. වෙලාවක් කියන්නේ ටයිම් එකක් නැහැ. යන්න දෙයක් නැහැ. යන්න තැනක් නැහැ. ඒක තියෙන්නේ අපි ගාමනේ. අපි මෙතන වාඩිලා ඉන්නවා නම් මෙතනම තියෙන්නේ මේක. ඉතින් ඒ නිසා ඒකට අපිට කරන්න දෙයක් නැහැ. යන්න දෙයක් නැහැ කියන එක තේරිච්ච ගමන් අන්න දැනගත්තා. මේක මට යන්න තැනක් නැහැ. මේ මොහොතේ තමයි මෙතන
තියෙන්නේ කියන අර අපි කියන්නේ ප්‍රසන්ට් මොමන්ට් එකේ ඉන්න ඕනේ කියලා. ඒක දැනෙච්ච ගමන් මේ එයා මේ රහත් වුණා කියන එක තමයි නැත්නම් බුදු වුණා කියන එක තමයි මෙතන මේ කියන්නේ. The moon was shining. And he had not eaten for many months on end properly. Years, actually 4 years he was a samana. And people around him, he had gathered about 5 disciples, I think. These guys thought he's real because he doesn't eat, he's really rigid. And they saw he's in some state, exuberant state, and they could see the light on his face. Then they were waiting for him to open his eyes and give the teaching. දැන් මෙතන පොඩ්ඩක් අර දැන් අපි දන්න බුද්ධ චරිතයට වඩා පොඩ වෙනස් වෙලා තියෙන්නේ. මොකද මෙතනදී දැන් මෙයා ඒගොල්ලෝ කියන්නේ දැන් මෙයා කියන්නේ එහෙම වාඩිලා ඉන්නකොට දැන් මෙයාගේ වටේ තව අය වාඩිලා හිටියලු. ඒ කියන්නේ අර පස්වක මහණුන් මෙතන වාඩිලා හිටියා කියලා මේ දැන් එතනදී කියනවා දැන් පස්වක මහණුන්ට තේරුණා දැන් මෙයා වාඩිලා ඉන්නවා වෙනස් වෙන්නේ නැහැ. හොඳට රිජිඩ්ලි ඉන්නවා. ඒ කියන්නේ හරි මෙයා හොඳයි තමයි කියලා ඉන්නකොත් වගේම එයාට තේරුණාලු පස්වක මහණුන්ට දැනුණලු දැන් මෙයාගේ බුදුහාමුදුරන්ගේ ඒ කියන්නේ බුදු වෙච්ච බුදු වුණාට පස්සේ ඒ අර මුහුණේ තියෙන අර ප්‍රසන්න ගතියයි ඒ වගේ අර දැන් මෙතන කියන්නේ ලයිට් එක දැන් මෙතන ඒගොල්ලෝ කියන්නේ නිකන් තේරුණා කියලා මෙයාගේ මුහුණෙන්ම තේරුණා කියලා මෙයා එන්ලයිටන් කියලා. ඒ කියන්නේ එයා මේ බුදු වුණා කියන එක. ඒ කියන්නේ අර බුදු රැස් වලල්ලා ගියා වගේ ඒ වගේ එක දැකලා මේක සතුටු වුණා කියලා දැන් මෙයා බුදු වුණා තමයි කියන්නේ. ඒක දැන් මේගොල්ලෝ බලන් ඉන්නවලු මේ බුදුහාමුදුරුවෝ මේ ධර්ම දේශනා කරනකම් බලන් හිටියලා මේ බුදු වෙච්ච කෙනානේ කියලා. He opened his eyes, looked at them, smiled and said, "Cook something, let's eat." එතන මෙයා මේ කියන්නේ දැන් එයා බුදුහාමුදුරුවෝ මේ අරගල පස්සක මහණු බලන් හිටියලු බුදුහාමුදුරුවෝ මේ ධර්ම දේශනා කරනකම් බුදුහාමුදුරුවෝ දැන් අර බුදු වෙලා ඉඳලා ඊට පස්සේ බුදු වුණාට පස්සේ ඇස් දෙක අරලා මේගොල්ලෝ කිව්වලු දැන් මෙච්චර කල් කෑම එහෙම කන්නේ නැතුවනේ හිටියේ. එයා කියන්නේ දැන් let's eat කියලා. දැන් මෙයා කියන්නේ බුදුහාමුදුරුවෝ කිව්වා කියලා හරි දැන් හොඳයි. අපි එහෙනම් කෑම කමු කියලා. කියලා කිව්වා කියන තමයි මෙතන දැන් ඔය කියන ටික අපේ දැන් අපි දන්න බුද්ධ චරිතයේ තියෙන්නේ ඇත්තටම මේ අර දැන් අර මේ සුජාතාව පිරිසුදු කෙනල්ලා එයා පූජා කරා බුදු වෙන්න ඉස්සෙල්ලා කියලා තියෙන්නේ. කළා හැබැයි බුදු වුණාට පස්සේ ඒක පූජා කරලා ඒක කෑපු නිසා ඒක කනවා දැකපු නිසා අර පස්වග මහණන් සිද්ධාර්ථ කුමාරයා දාලා ගියා කියලා. දැන් මෙතන මෙයා කියන්නේ ඒකෙම පොඩ්ඩක් පොඩි version එක වෙනස් වෙලා මෙයා කියන්නේ මේ බුදුහාමුදුරුවෝ බුදු වුණාට පස්සේ මේ අනිත් අයට කිව්වා කියලා මේ අපි දැන් එහෙනම් කමු කියලා. ඒ කියන්නේ දැන් මේක සාමාන්‍ය දෙයක් කියලා. කිව්වහම ඒක ඇහුණාම they were totally disappointed. They thought he's lost it. They walked with him for 4 to 8 years when he had nothing but torture. When he got enlightened, they left him. දැන් මෙතන මේකල කතාව තියෙන්නේ ඒකයි. මෙයා කියන්නේ දැන් ඒ පස්වක මහණු බුදුහාමුදුරුවෝ ඒක සිද්ධාර්ථ කුමාරයාත් එක්ක අවුරුදු 4ක් 8ක් එක දිගට හිටියා. හැබැයි දැන් බුදුහාමුදුරුවෝ මේ බුදු වුණාට පස්සේ සිද්ධාර්ථ කුමාරයා බුදු වුණාට පස්සේ ඒගොල්ලන්ට මේ ඒක තේරුම් ගන්න බැරි වුණා. දැන් බුදුහාමුදුරුවෝ කිව්වනේ මේ දැන් කමු කියලා. ඒ වෙලාව ඒක නිසා මේගොල්ලන්ට තේරුම් ගන්න බැරි වුණා මේ බුදු වුණාද. මෙයා දැන් ඔක්කොම අතෑරියා. එක්ක මෙයාට පිස්සු හැදුනා කියලා හිතලා මේගොල්ලෝ යන්න ගියා. ඒක තමයි මෙතන කියන්නේ දැන් අර ඔය දෙකට සමානව තියෙනවා දැන් අපි අර මම කිව්වේ අර මේ සුජාතාගේ පිරිසුදු අරගෙන කෑම කාපු හින්දා අරගොල්ලෝ හිතනක් වෙලා ඒගොල්ලෝ ගියා පස්වග මහණු. ඒ වෙනකොට මෙතන කියන්නේ බුදුහාමුදුරුවෝ බුදු වුණාට පස්සේ තමයි මේ පස්වග මහණු දාලා ගියේ කියලා. මොකද ඒගොල්ලෝ තේරුම් ගන්න බැරි වුණා මෙයාගේ මේ වෙනස. මෙයාගේ වෙනස ඉස්සෙල්ලා හිතුණා බුදු වෙලා තමයි කියලා. හැබැයි ඊට පස්සේ ඒගොල්ලන්ට තේරුණා මෙයා මේ එක මේ ඒක lost කියලා කියන එකෙන් මෙතන අදහස් කරන්නේ මෙයාට පිස්සු ඇදිලා. කියලා හිතලා මේගොල්ලෝ ගියා කියලා තමයි මේ කියන්නේ. මේ ඒක එහෙම තමයි මම හිතන්නේ මේගොල්ලන්ගේ කතාවල තියෙන්නේ. Because they wanted to hear something severe, he said, "Cook something, let's eat." එතන හොඳ මේ සංයෝජනයක් මෙතන මේ තියෙන්නේ. එයා කිව්වේ දැන් අර හැමෝම බලන් ඉන්නවා මේ බුදු කෙනෙක් ඉන්නවනම් එයා කියන්න ඕනේ ලොකු දෙයක් නිකන්. ලොකු ධර්මයක් කියන්න ඕන අරමයා කියන්න ඕන කියලා බලාපොරොත්තුෙන් හිටපු නිසා හැබැයි එහෙම නැතුව මෙයා එකපාරට අපි දැන් කමු කියලා කිව්වයි කියලා
තමයි මේගොල්ලන්ට මේ ප්‍රශ්නය. දැන් මේගොල්ලෝ බලාපොරොත්තු කියන්නේ පස්වග මහණුන්ට ඒ වෙලාවේදී පිච්ච ඒ බලාපොරොත්තුවට හරියන විදියට ධර්මයක් කිව්වේවත් ධර්ම දේශනාවක් කරන්න පටන් ගත්තේවත් මොකුත් නැති නිසා තමයි මේගොල්ලෝ මේ එයාව දාලා ගියේ කියන එක තමයි මේ කියන්නේ. මේක ඉතින් සාමාන්‍යයෙන් මේ දැන් ලෝකෙටත් එහෙමයි. මොකද ගොඩක් දැන් හරි ධර්මය ගැන කතා කරාට ඒක ඒගොල්ලන්ට තේරෙන්නේ නැති වෙච්ච ගමන් ඒගොල්ලෝ හිතනවා මේ බොරු කියන්නේ කියලා යනවා. ඔකයි වෙන්නේ. දැන් ඔක සෑහෙන තැන්වල වෙලා තියෙනවා. දැන් මම අර කියලා තියෙනවා ඉතිසලතර අර දැන් අර ඔය DHට උනත් ඒ දවස්වල අර කිව්වට මේක මෙහෙමයි වෙන්නේ කියලා එයාට ඒ වෙලාවේ හොඳයි කියලා තේරුණා. හැබැයි ඊට පස්සේ ඒක අමතක කළා. ඒ වගේම මට මතකයි මම කෙනෙක් එක්ක අර කතා කර යනකොට මම කිව්වා අර මේ කියන්නේ මේ චතුරාර්ය සත්‍ය කියන එකේ දුක්ඛ සත්‍ය කියන එක දැකපුවාම ඒක නිවනට සමාන. හැබැයි දැකලා ඉවරලා ආපහු අර අපේ කෙලෙස් නිසා මේ පැත්තට එනවයි කියපු ගමන් එයා කිව්වා ඒක වෙන්න බෑ කියලා එයා ඊට පස්සේ ආයෙ නෑ කතා කරන්නේ. මොකද එයාට හිතෙන්නේ මේක මේ අර හරි මේ එක ඒගොල්ලන්ට ගන්න බෑ. ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන විදියක්. ඒ බලාපොරොත්තුවක් තියාගෙන අහගෙන ඉඳලා වැඩක් නැහැ. බලාපොරොත්තුවක් නැතුව අහන්න ඕනේ. එතකොට තේරෙනවා මොකද්ද මේ කියවෙන්නේ කියලා. ඒක ගැන තමයි එතන තමයි ඒක තමයි පොයින්ට් එක මෙතන තියෙන්නේ. අය කිව්ව එක. මෙතන කියපු එකේ. We've been wasting our time. There are many beautiful episodes in his life. ඒක තමයි අය දැන් එතන ඒ ඉවර කරේ එක කතාවක්. දැන් ඒ අර බුද්ධ චරිතයේ තියෙන කතාවකුත් අරගෙන ඒකේ ඒක පණිවිඩ දෙකක් දුන්නා. එකක් තමයි අර ඇත්තටම අපි බලාපොරොත්තුෙන් ගිහිල්ලා මෙන්න මේක තමයි මෙයා මේ කියන්න ඕනේ කියලා හිතාගෙන ඉන්නවනම් ඒක නෙමෙයි තමන්ට හම්බෙන්නේ. මොකද ඇත්තටම මේ ඔය මම දැන් මේ ළඟදී ඉඳලා තේරිච්ච එක තමයි ගියසුම ලබන සුමානේ මම මේක ටිකක් වැඩිපුර විස්තර කරන්න. මේක කොච්චර දැන් මේක ගැන විස්තර කරාට අනිත් එක්කෙනා බලාපොරොත්තු වෙනව නම් ඊට වඩා වෙන එකක් තමයි මෙයා කියන්න ඕනේ කියලා. ඉතින් ඒක වැඩක් නෑ. මොකද එයාට තේරෙන්නේ නැහැ. එයා හිතන්නේ වෙන එකක් කියලා. ඒක දැන් අපි දන්නනේ බුදුහාමුදුරුවෝ කිව්වම ලොකු දෙනෙක් ඊළඟ නිවන් දැක්කයි කියවම අපි දැන් ගිය සුමානේ අර කතා කරපු ගියසරේ අපි කතා කරේ මේ රූපර්ට් ස්පයිරර් කියන්නේ මේ එන්ලයිට්මන්ට් කියන එක මොකක්ද කියන එක බොහොම පැහැදිලි කරලා කිව්වේ මේක මේ ලොකු තැනකට යන එකක්වත් එහෙම එකක් නෙවෙයි. මේක තමන් තුළම තියෙන තමන් තුළින් මතුවෙන ඉදාරින්න ඕනේ කියන එක. ඕකම තමයි. දැන් ඒක නැතුව අපේ ගොඩක් දෙනෙක් හිතන් ඉන්න වෙන දෙයක්. ඒකයි ප්‍රශ්නේ අතන තියෙන්නේ. ඒ නිසා මෙයා මේ කිව්වේ ඒක පොයින්ට් එකක් තමයි මෙයා කිව්වේ ඒක. අනිත් එක තමයි දැන් එයා කිව්වේ අර අපි මේ බුදුහාමුදුරු සිද්ධාර්ථ කුමාරයා කියන එක්කෙනා අර මේ ඔක්කොම අර මේ ධාන 8ක් හොඳට වඩලා හිටියේ. ඒකද අනිත් අයගේ ආරාල කාලා මුද්දකරාරාම පුත්‍ර වගේ කට්ටියත් එක්ක ගිහිල්ලා ඒවැයි තියෙන ඒ ධාන ක්‍රම 8ම කියන්නේ අපි දන්නවනේ ධාන 8 පළවෙනි 4 තමයි අපි කතා කරන්නේ අර විතක්ක ਵਿਚාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව. දැන් මේ ඒකාග්‍රතාවයෙන් පස්සේ තියෙනවා ඊට පස්සේ තියෙනවා ආකාස සංඥායතනය විඤ්ඤායතනය විඤ්ඤායතනය ඊළඟට නේව සංඥා නාය සංඥායතනය කියන ඒ ඊතුරු 4. ඒ 4යි ඔක්කොම එකතු වුණාම ඒ 8ක්. ඒ ඔය 8ම සිද්ධාර්ථ කුමාරයා විදියට ඒ ඔක්කොම ඉවර කරලා තිබුණේ. ඒ වුණත් ඒ බුදුහාමුදුරුවෝ දැක්ක ඒ සිද්ධාර්ථ කුමාරයා තේරුණා මෙතනින් එහාට තව එකක් තියෙනවා කියන එක. ඒක තමයි අර කියන්නේ තමයි උපේක්ඛා කියන තැනට යන එක. ඒ උපේක්ඛා කියන එක දැක්කේ නැති නිසා තමයි මේ සිද්ධාර්ථ කුමාරයා මේ මොනවාද දුෂ්කර ක්‍රියා කර මෙච්චර දුර ඇවිද්ද කියන එක තමයි මෙතන කිව්වේ. ඔය කරුණු දෙක තමයි ඔය අර ඉස්සලා කතාවෙන් ගන්න තියෙන්නේ. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ ඒ කියන්නේ සිද්ධාර්ථ කුමාරයා කියන කෙනා ධාන 8ක්ම ඉවර කරලා හිටියේ. ඊළඟට අනිත් එක තමයි මේ බුදුහාමුදුරුවෝ මේක මේ නිවන කියන එක තියෙන්නේ කොහෙවත් නෙමෙයි. තමන් ගාව. තමන්ගේ ඒක වැහිලා තියෙනවා. ඒ වැහිලා ටික අතහැරී ගමන් ඒක මතුවෙනවා. ඔබ තමයි එතන කියන්නේ. දැන් අපි යමු ඊළඟට දෙවන එකට. හරියට හරි. කාටතේ කෝප්පේ උදාහරණේ. ඔව් හරියටම හරි. හොඳයි ඒක මතක් කරගන්න. ඒක දැන් ඔකේ. ඒක සහ මේ උපමා වලින් ධර්මාවබෝධය පිළිබඳ සම්පූර්ණ දේවල් කියවෙන්නේ නැහැ කියන එක. උපමාවක් ගන්නකොට. ඒක හරියටම හරි. ඔව්. ඒ දෙකම හරි. ඒ කියන්නේ උපමාව අපි දැන් අතන උපමාවක් ගත්තාම අර අහගෙන ඉන්න කෙනා උපමාව දිගේ යනවා මිසක්
හරි උත්තරේ ගන්නෙ නැහැ. දැන් අර ඒකට අර සෙන්නාගමේ කියලා තියෙන්නේ මේ හඳ කියලා පෙන්නුවාම හඳ දිහා බලන්නේ නැතුව ඇඟිල්ල දිහා බලන් ඉන්නවා කියලා. ඇඟිල්ල ගැන කතා කියලා. ඒක තමයි ඒකට තියෙන එක. අනිත් එක අර කහට කෝප්පේ කතාව තමයි අර මේ මුන්දල කිව්වේ මේ අර දැන් පස්වග මහණුන් මේගොල්ලෝ මෙයා කියන විදිහට පස්වග මහණු බලන් හිටියලු බුදුහාමුදුරු දැන් බුදු වෙලා කියලා තේරුණා. හැබැයි බුදු වෙලා ඇවිල්ලා එකපාරටම නැගිටලා අපි දැන් මොන හරි කමුද කියලා ඇහුවාම අර ඒගොල්ලෝ බලාපොරොත්තු වෙලා හිටියේ අර ඒගොල්ලෝගේ කහට කෝප්පේ තිබිච්ච ටිකක් ආපහු දෙයි කියලා. දැන් මෙන්න මෙහෙම වෙනවා. මේ මෙහෙම වෙනවා කියලා කියයි කියලා. එහෙම එකක් දුන්නේ නැති හින්දා ඒගොල්ලන්ට මේ ඒක පිළිගන්න බැරුව ඒගොල්ලෝ දාලා ගියා. කියන එක තමයි මෙතන මේ කියන්නේ. හරි මේ දෙකම හොඳට ගැලපෙන්න හොඳයි. බලමු ඊටු ටික. When he one day walked upon the river bank after he has become a Buddha and went and sat down under a tree. Tree, not because tree is the best place to sit under, you know, ants can get you. Because that was the only real estate of those times. There are no buildings and buildings and buildings everywhere. So tree was a good place, a pleasant place to sit under. Rather than sitting in harsh sun, you sit under a tree. ඒතර කියන්නේ දැන් ඊට පස්සේ බුදුහාමුදුරුවෝ ගිහිල්ලා මේ ගහක් යට වාඩිලා හිටිය කියලා කියන වෙලාවේ දෙයක් කිව්වේ මේ ඒ දවස්වල ලොකු පන්සල් ආශ්‍රමන අරෝමය හැමතැනම තිබුණේ නැහනේ. ඒ නිසා ඉතින් මේක තමයි හොඳම තැන වාඩිලා ඉන්න. ඒකින්ද එතන ගිහිල්ලා වාඩිලා හිටිය කියන එක තමයි මම කිව්වේ. An astrologer who was of great proficiency in his trade saw the footprint on the riverbank. He had come to… In India, people of any… this thing means… bath means always river. Those rivers are going away, I will tell you later. Bath means always river. So he came for a bath at the river, then he saw the footprint. There is a whole science, or rather observations, through which by looking at the way one's feet is, somebody predicts exactly what he will do. දැන් මේ මෙතන තියෙන්නේ දැන් ඔන්න අර අපේ දැන් සාමාන්‍ය බුද්ධ චරිතයේ කතාවේ තියෙන එක පොඩක් වෙනස් විදිහකට. දැන් අපි දන්නවා ඒ දවස්වල අපි අහලා තියෙන්නේ මේ සිද්ධාර්ථ කුමාරයා ඉපදුනාට පස්සේ අර අසිත තවුසා මේගේ ඔළුවේට අර අසිත තවුසාගේ ඔළුවට අර සිද්ධාර්ථ කුමාරයාගේ කකුල වැදුනට පස්සේ එයා බලලා ඉඳන් කිව්වා කියලා මෙයා මේ hina වෙලා එකපාරට ඇඬුවා කියලා. hina වුණාම කිව්වේ මෙයා කවදා හරි බුදු වෙනවා ඊට පස්සේ ඇඬුවේ එයාට ඉන්න වෙන්නේ නැහැ කියලා. ඒ වගේම මේ කතාව තියෙන්නේ ඊට පස්සේ තව කතාවක තියෙනවා දැකලා ඔයගොල්ලෝ තාලා ඇති මේ කවුරු හරි මෙහෙම බුදුහාමුදුරන්ගේ අඩිසලකුණු ටික බලලා එයා පස්සේ ගිහිලා කවුද මේ ඉන්නේ කියලා එව්වා කියලා. මේක තමයි මේ ඒ දෙකේ සංයෝජනය තමයි මෙතන මේ තියෙන්නේ මේ කතාවේ. මෙයා කියන්නේ මේ ඇස්ට්‍රොලොජි කියලා කියන්නේ මේ කවුරු හරි මේ කියන්නේ අපි අනාගතය කියන්නේ මම දැන් මේ ඔය අපි දන්නවනේ ඇස්ට්‍රොලොජි ඒ වගේ කෙනෙක් එයාට පුළුවන් කියලා මේ අඩිසලකුණ බලලා කියන්නේ මෙයා කොයි වගේ කෙනෙක්ද. ඉතින් මෙයා දැක්කම මේ අඩිසලකුණක් තියෙනවා මේ වැල්ලේ. ඒක දැකලා මෙයා ඒක පිටිපස්සෙන් ගියා කියන එක තමයි ඒක හොයාගෙන මේක දැක්කම එයාට හිතුණා කියලා මෙතන නම් මෙයා නම් මේ හොඳ ඒ කියන්නේ ශක්විති රජ කෙනෙක් වෙන්න ඕනේ මෙයා කියලා. කියලා තමයි මෙයා මේ ගියා කියන්නේ මේ ඒ අඩිපාර දිගේ. So he saw the footprint and then he saw that this is the footprint of an emperor, somebody who should rule the world. Then he wondered, why would such a person be in this remote place near a jungle? Then he followed the footprint, thinking he will meet an emperor. Then he saw this monk, Gautama, sitting under a tree. Then he looked at this, he thought either my astrology has gone all wrong, or I'm being fooled, or I'm in some kind of a hallucination. What's happening here? So I think එහෙම මේ අඩිසලකුණේ ගියාම තියා බලාගෙන ගිහිල්ලා දිගටම යනකොට එයා දැක්කලා බුදුහාමුදුරුවෝ වඩලා ඉන්නේ. එතකොට මෙයාට කල්පනා වුණා මේක වෙන්න බැරි වැඩක්. එක්ක මගේ ශාස්ත්‍රය වැරදි, එක්ක මට පිස්සු වැදිලා, එක්ක මේ මොකක් හරි මෙතන වෙලා තියෙනවා කියලා දැන් එයාට පුදුම හිතනවා කියන එක තමයි මෙතන මේ කිව්වේ.
Then he went to Gautama and asked, "Who are you?" Gautama was in this ඊට පස්සේ එයා ගාවට ගිහිල්ලා ඉතින් ඇහුවලු මේ බුදුහාමුදුරන්ගෙන් ඇහුවලු කවුද ඔබ කියලා. kind of just Jeet kind of state. He said, "I'm nobody. මේ ඇත්තට කිව්වේ අර දැන් බුදුහාමුදුරේ වෙලාවේ බොහොම මේ ප්‍රසන්නයි. ඒ කියන්නේ බොහොම මේ සමාපත්තියක ඉඳලා ඉන්නකොට ඉතින් එයාට hina ගිහලා එයා කිව්වා කියලා මේ මම කවුරුත් නෙවෙයි කිව්වලු. Just a ඔබට කියලා කෙනකින් අදහස් කරේ මම කවුරුත් But you නෙවෙයි have the feet of an emperor. You should conquer the world." ඒකවල එතකොට අරයා දැන් කරන්නේ මේ ඔබගේ මේ කකුල් වල තියෙන විදියට නම් සලකුණු වලට නම් ඔබ මේ සක්විති රජ කෙනෙක් වෙන්න ඕනේ. ඇයි සක්විති රජ කෙනෙක් වෙන්න යන්නේ නැත්තේ කියලා. ඒක ඒ ආර්දනා කරනවා. ගිහිලා සක්විති රජ කෙනෙක් වෙන්න කියන එක. Gautama said, "That I will, but not by conquest." See, there are two ways you can have the world, either by conquest or by inclusion. Yes? I can make you yours, either by capturing you, chaining you and making you do what I want, or by including you as a part of myself. Yes? එතන හොඳ පොයින්ට් එකක් කිව්වේ. එතකොට බුදුහාමුදුරුවෝ කිව්වලු මේ උඹ කියන්නේ දැන් ඔය සක්විති රජ කෙනෙක් වෙනවා කියන්නේ යුද්ධ කරලා මිනිසුන්ව මේ බලෙන් අල්ලගෙන මිනිසුන්ට බල කරලා මෙහෙම කරන්න කියලා ඒ වගේ වෙන්න කියලා උඹ කිව්වට මම එහෙම නොකර කියන්නේ ඒ වගේ යුද්ධ කරන්නේ නැතුව මේක කරන්නේ නැතුව මම සක්විති රජ තමයි දැන් මේ ලෝකෙම. මොකද ඒක මම එහෙම සක්විති රජ වෙනවා කියන එකේ තේරුම මෙතන ඒ කියන්නේ මම ලෝකයේ මිනිසුන් කරදර කළා අල්ලගෙන නැහැ. මම හැමෝම මගේ ඇතුළට ගත්තා. එහෙම නැත්නම් ඉන්ක්ලූසිව් කියලා කියන්නේ මේ හැමෝම මට එක්කිනා. මමම තමයි. ඒ නිසා මම මේ ලෝකේ සක්විති රජුරෝ තමයි කියන එක තමයි මේ බුදුහාමුදුරුවෝ කිව්වේ. එතන මෙයා මේ කිව්වෙත් ඒ කතාව කියන්නේ එහෙමයි කියලා. මොකද ඇත්තටම අපේ අර මමත්වේ නැති වුණාට පස්සේ අපි ඔක්කොම එකයි. එයාට පේන්නේ අපි ඔක්කොම එක. අනිත් අයට එක විදිහට පේනවා. නමුත් මෙයාට පේන්නේ මෙයා. එතකොට එයා සක්විති රජ වගේ තමයි මේ ලෝකෙම අල්ලගත්තා වගේ වැඩක්. මොකද දැන් ලෝකෙම මේ ලෝකෙටම රජවරයා. දැන් ඒකනේ දැන් බලන්න අවුරුදු 2600ක් තිස්සේ තාම එයා රජවරයා. ඒ වගේ ඒක තමයි මෙතන මේ නිකන් අර වෙන විදිහකට කිව්වේ. ඒ කියන්නේ මේ ගෞතම කියලා මෙයා මේ නම කිව්වට ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ එයා කිව්වේ මේ බුද්ධ කියන ස්වභාවය තමයි මේ ලෝකේ හැමතැනම තියෙන්නේ. ඉතින් ඒක නිසා ඒක තමයි මේ ලෝකෙම අල්ලගත්තා වගේ වෙන්නේ. ඒ අර සක්විති රජ කෙනෙක් වෙලා මේ මිනිසුන් හිර කරගෙන කරන එක වෙනුවට ඒව මොකුත් නොකර මම ඔක්කොගෙම සක්විති රජුරෝ තමයි. මොකද මම එයා කිව්වේ දැන් ඒකෙන් වෙන්නේ මමත්වේ නැති වෙලා ගිහිල්ලා ඉතින් ඔක්කොම එක වෙනවා. එතකොට මේ ඔක්කොම එයාගේ. ඒක තමයි එතන විස්තර කරලා කිව්වේ. Both ways, something or somebody becomes yours, isn't it? But if you go by conquest, it will be a pain in your neck, always. දැක්කද එතන කිව්වේ මේ කොහොමද ඔය දෙපැත්තම බැලුවොත් වෙන්නේ කාව හරි තමන්ගේ වෙනවා කියලා. එයා ඉතින් කිව්වා මේ කොන්ක්වෙස්ට් කරනවා කියලා කියන්නේ මේ අපි සටන් කරලා ජය මේව කරගෙන අල්ලගන්න ගියොත් ඒකට හරිම අමාරුයි. ඒක අල්ල කරන්න තමයි සමහරවල් කෙරෙන්නේ නැහැ. ඒකදී යුද්ධ කරනවා මිනිස්සු නැරෙන්නත් පුළුවන්. ගොඩක් දේවල් තියෙනවා. ඒක හැමතිස්සෙම කරදර දෙයක්. නමුත් if you include, this will become a great enhancement of life. ඒකෙන් දැන් අපි ඉන්ක්ලූඩ් කරා කියලා කියන්නේ අදහස් කරන්නේ මේ ඔක්කොම එකයි කියන තත්ත්වයට ආවම ඒක තමයි මේ අපේ ජීවිතවල හොඳම මේ ස්වභාවය හොඳම දියුණු තත්ත්වයට යෑම තමයි ඒක කියලා. He said, "I am the emperor of the world." But then he said, "You're a monk, you own nothing." මම තමයි
මේ සක්විති රජුරෝ කියලා. එතකොට අරයා නැගිනවා නෑ එහෙම වෙන්න බෑනේ. ඔබ මේ නිකන් හාමුදුර කෙනෙක් වගේ මං කෙනෙක් වගේ. ඉතින් ඔයාලට මුකුත් අයිති නෑනේ කියලා I කියනවා. own nothing and I am a nobody. That is why everything is mine. ඒකවා දැන් මම මුකුත් මට අයිති දෙයක් නැහැ. මම කිසිම කෙනෙක් නෙවෙයි. ඒ නිසා තමයි මට මේ ඔක්කොම මගේ වෙන්නේ කියලා කිව්වේ. Even mathematicians are trying to teach you the zero and the infinite are one and the same. මෙතන මේක අර ගණිතඥයෝ කියන්නේ මැතමැටිෂියන්ස්ලා try කරන්නේ මේ 0 කියන්නේ එක කියන්නේ දෙකම එකක් කියන එක කියන වෙනුවට දැන් ඔය 0 කියන එකයි එක කියන එකයි කියන එක තමයි දැන් මෙතන සමාන වෙන්නේ අර රජ කෙනෙක් වෙලා මිනිසුන් අල්ලගෙන ඉඩමක් වට කරගෙන ඒ ටික පාලනය කරනවා කියන එක අල්ල ගන්නවා වගේ නම් එහෙම වෙලා රජ වෙනවා කියන එක එහෙම නැතුව මේ ඔක්කොම රජ වෙනවා වගේ කියන්නේ ඔක්කොටම අයිති වෙනවා නම් ඒක කියන්නේ ඔය දෙකම අර 0යි 1යි කියන දෙකම එකයි වගේ කියන එක තමයි උතන කිව්වේ. දැන් ඕකට හොඳ උදාහරණයක් තියෙනවා මේ ඇමරිකාවේ දැන් ඔය අර මේ හිටපු අර දැන් මේගොල්ලෝ එක්කනට කියන්නේ නේටිව් ඇමරිකන් කියලා. ඒ නේටිව් ඇමරිකන් කියලා අපි සාමාන්‍යයෙන් අඳුරගන්නේ ඒගොල්ලෝ රතු ඉන්දියන් කාරයෝ කියලා ලංකාවේ. ඒගොල්ලෝ මෙහි නේටිව් ඇමරිකන් කියන අය ඒගොල්ලන්ට කිසිම මේකක් තිබුණේ නැහැ මේ සීමාවක් තියෙනවා කියලා. මොකද ඒගොල්ලොත් බොහොම හොඳට හිටියේ. මුළු මේ රටේම මේ හැමතැනම ඇවිත් ඒගොල්ලන්ට ඕන වැඩ කර හිටියා. දැන් මේ ඔය යුරෝපියන්ලා ඇවිල්ලා දැන් මේගොල්ලන්ට මේ යුරෝපියන්ලට ඒගොල්ලන්ට දැන් අර ඉඩම අල්ලගන්න එපා. ඒගොල්ලන්ගේ බලකොටුවක් හදා ගන්න ඕනේ. ඒ නිසා ඒගොල්ලෝ ගිහිල්ලා මේ අරකේ නායකයන්ට කිව්වලු මේ අපි උඹට මේ වගේ මේ කියන්නේ ඒගොල්ලෝ එංගලන්තෙන් ගෙනාපු ඔය එක බැටළුහම් ඒ වගේ කෝට් වගේ ඒ වගේ දීලා මොකද දැන් මෙහි හීතලයිනේ. ඒ හීතල වෙන්නේ මේක හොඳයි කියලා ඒගොල්ලන්ට ඒක දීලා ඒගොල්ලෝගෙන් ඉල්ලුවල අපිට මේ ඉඩම දෙන්න කියලා. මේ ප්‍රමාණයක් කියලා කිව්වල මේ ටික අපිට දෙන්න කියලා. එතකොට අර මිනිස්සු hina වුණා. hina වෙලා දැන් කිව්වලු මොකද එයාට මේ ඉඩම කියන එකද මේ පොළොව කියන එක ඕන කාටත් අයිති දෙන්නේ. මේක කොහොමද එයා අරන් යන්නේ? දැන් මෙයා දැන් එයාට තේරුණ විදිහට දැන් මෙයා අරයා දුන්නේ මේ කෝට් එකක් හරි එක්ක අර බැටළු හමක් හරි ඒකක් දුන්නා මෙයාට. දීලා එයා ඉල්ලනවා මේ ඉඩම. ඉතින් මෙයා කල්පනා කරා මේ ඉඩම දෙන්න දෙයක් නැහැ නේ. ඉඩම සාමාන්‍යයෙන් හැමෝටම අයිති දෙයක්. අන්න ඒ වගේ දැන් එයාගේ අර කියන්නේ ඒ නේටිව් ඇමරිකන්ලා ඒ නායකයා කල්පනා කරලා මෙයාට එයා hina වෙලා කළ ඕන එකක් ගන්න කිලි දෙමඩක් නැහැ. ඒක ගන්න බෑනේ යාට. මෙයාටත් යන්න පුළුවන් එයාට යන්න පුළුවන්. පස්සේ තමයි ඉතින් මේකෙන් තේරුනේ මෙයා බලකොටු ඇඳගෙන හදාගෙන ඊට පස්සේ මිනිස්සු ඒ පැත්තට එනකොට වෙඩි තියාගෙන ඕවා කරන්න ගත්තාම තමයි මේකෙන් තේරුනේ මේ මොකද්ද මේ කිව්වේ කියලා. එතකන් ඒගොල්ලෝගේ සංකල්පයක් තිබුණේ මේ බිම කියන එක වෙන් කරන්න පුළුවන් එකක්. ඒ වගේ තමයි අර කියන්නේ තමන්ගේ ඔක්කොම තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒකට මොකොත් මෙහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔන්න උතර තමයි ඔය මෙයා මේ කිව්වේ මේ මෙතනදී අර බුදුහාමුදුරු දක්වන පොයින්ට් එකම තමයි. ඇත්තටම මෙහි මම අර කියලා තියෙනවා මම එකපාරක් ඔය ඒගොල්ලෝගේ අර මේ අර නේටිව් ඉන්දියන්ලාගේ මේ පොඩි රිචුවල් එකකට ගියාම ඒගොල්ලෝ කියනවා මේක තමයි බුදුහාමුදුරු කිව්වේ කියලා. මොකද ඒගොල්ලෝ කියන්නේ අපි නේචර් එකත් එක්කනේ. නේචර් එක කියන්නේ අපි කියන්නේ නේචර් එක. ඉතින් අර ඒක ඒගොල්ලන්ගේ අර හොඳට කාවැදලා තියෙන හේතුවක් ඒක. මේ කරුණක් ඒක. ඒ නිසා ඒක ගැන තමයි මෙතන මේ වෙන විදිහකට විස්තර කරේ. So you becoming a no thing does not mean you're no use. You are a no. You become a no thing කියන එකෙන් කිව්වේ අර බුදුහාමුදුරු කියන්නේ non self. එහෙම නැත්නම් මමත්වේ නැති කරා. මමත්වේ නැති වුණාම මේ මුකුත් නැති වෙනව නෙමෙයි. ඇත්තටම ඒ කියන්නේ Tamanට මුකුත් නැහැ කියනකොට එතකොට Taman ඔක්කොම වෙනවා. All inclusive, isn't it? You are මේක නිකන් තාපුවට සරල කළ කිව්වද මෙයා කියන්නේ මේ when you become a nothing ඒ කියන්නේ මුකුත් නැති වුණාට පස්සේ you become everything. ඒ කියන්නේ මේක මුකුත්ම නැහැ කියලා කියන්නේ එහෙම සීමාවක් නැති වෙච්ච ගමන් Taman ඔක්කොම වෙනවා. ඒක තමයි එතන කියන්නේ. එතන මේ ඔය කතාව තමයි අර දැන් ගොඩ හැමතැන් වල ඔය oneness කියලා. එහෙම නැත්නම් අපි දැන් අර ශුන්‍යතාවය කියලා කිව්වහම කියන්නේත් ඕකම තමයි. ශුන්‍යතාවයට ගියාම මේ ඔක්කොම එකයි. ඒ කියන්නේ දෙකක් නැහැ එතකොට.
අපි අර කියන්නේ non duality කියලා. non duality කියන එකේදීත් අර duality කියන එක කියන්නේ මේක තියෙන ඉඳන් මේක තියෙනවා කියලා ඒ කියන්නේ හරි වැරදි කියලා දෙකක් තියෙනවා කියලා සංකල්පයක් දාගුවම එතන තියෙනවා හරි වැරදි කියන එක. හැබැයි මේ සංකල්පේ නැති වුනහම ඒ ඔක්කොම එකයි. ওই සංකල්ප වලට හදාගත්ත දේවලුත් එකයි ඒ මුකුත් නැති තැනත් එකයි. එතකොට ඒක තමයි ඒකට අපි කියන්නේ මේ ශුන්‍යතාවය කියලා. Something means you can only be that. You are a nothing. You can be any way you want. This is how this life is made. If your ability to respond is not curtailed, you can be anything you wish at any given moment, isn't it? එක දෙයක් කිව්වේ අපිට අපි මොකට හරි ප්‍රතිචාර දක්වන්න සීමාවක් නැත්තම් ප්‍රතිචාර දක්වන්න සීමාවක් නැත්තම් අපි ඔක්කොම එකයි. ඒක තමයි එතන කිව්වේ. එයා කියන්නේ ඒ කියන්නේ අපි කියලා කියන්නේ දැන් උදේ මම කියලා නෙවෙයි. ඒතර මම කියලා කෙනෙක් නැහැ. ඒ නිසා අපි ප්‍රතික්‍රියා කරන්නේ. අපි කියන්නේ ප්‍රතිචාර දක්වනවා. So Gautama said, I'm anyway the emperor of the world, if that's a word you like, but I'm actually a nobody, because everything is anyway mine. ඒක අර මම ඉස්සෙල්ලා කිව්ව එක තමයි වෙන විදිහට කිව්වේ. ඒ කියන්නේ උඹ වචන කැමති නම් මේ සක්විති රජ කියලා ඒක පාවිච්චි කරාට කමක් නැහැ. නමුත් මම කියලා කෙනෙක් නැති නිසා මට මේ ඔක්කොගේම සක්විති රජ තමයි මම කියලා. ඒ කිව්වේ. If you see I'm responsible for everything, everything is yours, isn't it? How does somebody become yours? Because you own them or you take responsibility for them? Because you take responsibility for them, they become yours, not otherwise, isn't it? ඔය මෙතනත් හොඳ කරුණක් තියෙන. දැන් එතන කිව්වේ මේ ඔබ අනිත් අයගේ රෙස්පොන්සිබිලිටි එකක් වෙනවනේ. ඒ කියන්නේ අපි අනිත් අයයි මමයි කියන්නේ දෙන්නම එකන. දැන් උතන රෙස්පොන්සිබිලිටි කියන්නේ රෙස්පොන්ස්. ඒ කියන්නේ අපි රෙස්පොන්ඩ් කරනවා අපිව. දැන් කියන්නේ දැන් අපිට මම කියන අදහස තියාගෙන අපිව ආරක්ෂා කර ගන්නවා නම් මමම ආරක්ෂා කර ගන්නවා කියන රෙස්පොන්සිබිලිටි එක තියෙනවා නම් ඒකම දැන් මම නැතුව අපි වුණොත් ඒ සමානව බිඳුවක්වත් එහා මෙහා වෙන්නේ නැතුව ඒ සමානව තමන්ගේ මේ ඒ අවශ්‍යතාවය ඒ ඕනකම හැම එක්කෙනාටම තියෙනවා. ඒක තමයි දැන් ඔය සමහර වෙලාවට ඔය දැන් ඔය ක්‍රිස්තියානි ආගමේ කියනකොට කියන්නේ මේ love the neighbor. ඒ කියන්නේ neighbor love කරනවා කියන එකෙන් අදහස් කරන්නේ මටම love කරනවා වගේම neighborටත්. ඒ කියන්නේ මම වගේම තමයි අරයා. ඒ නිසා ඒකේ වෙනසක් නැහැ. ඒ වගේ තමයි දැන් අපි දැන් ඔය මෛත්‍රී වඩන්න අරම කියලා කියනකොට මෛත්‍රී කරනකොට කියන්නේ ඉස්සෙල්ලා අපි මම මෛත්‍රී කරගෙන ඊට පස්සේ අනිත් අයටත් මෛත්‍රී කරනවා කියන්නේ මේ මම වගේම අනිත් අයටත් මෛත්‍රී වෙන්න. ඔක තමයි ඔය කියන්නේ. ඒක දැන් අර අපි වචන වලින් හදාගෙන කියනවා වගේම මේක ඇත්තට එක්ස්පීරියන්ස් කරන එක්කෙනාට ඒක කියන්න දෙයක් නැහැ. ඒක තමයි යාගේ ස්වභාවය. ඒක තමයි මෙතන කියන්නේ. ඉතින් If you own them forcefully, they will never be yours. Yes or no? If you forcefully own somebody, will they ever be yours? They'll never ever be yours. මේක දෙයක් මේ කියන්නේ බලෙන් අපි මොකක් හරි එකක් අල්ලගත්තොත් ඒක කවදාවත් ඒක ඔයාගේ වෙන්නේ නැහැ. මොකද අපි බලෙන්නේ අල්ලගත්ත ඊළඟට අපි තුමු කාව හරි එක්කෙනෙක් ඔයාගේ අරගත්තා. එයා වුණත් බලෙන් කරගත්තොත් එයා ඔයාගේ වෙන්නේ අපි තුමු විවාහයකට වගේ. කවුරු හරි බලෙන් බැඳගත්තා නම් එයාගේ වෙන්නේ නැහැ. හැබැයි ඉතින් අර එහෙම නැතුව තමන්ගේ ඒ කියන්නේ මේ එකගතයෙන් දැන් මෙතන මේගොල්ලෝ වාචි කරන්නේ ලව් කියලා. එතකොට ඒක එකගතයෙන් වුණා නම් ඒක තමන්ගේ වෙන්න ඕනේ නැත්තම්. ඒ කියන්නේ අර බලෙන් ගත්තා වගේ වෙන්නේ බැහැ රිනා. ඒ කියන්නේ හරි විදිහටම බැලුවොත්. ඒකයි මම කියන්නේ. So this astrologer sat down. He said, you are a monk, you have nothing, on top of it you say, you're Jasjit, I'm sorry. On top of it you say, I am a nobody and everything is yours. What is this? දැන් අර කියන්නේ ඇස්ට්‍රොලොජියට දැන් තාමත් ප්‍රශ්නේ තියෙනවා. ඒක තමයි අර අහන්නේ දැන් ඔබ ඔච්චර ඔහොම කියන එකේ මොකද කියන එකේ තේරුම? කතාවේ තේරුම මොකද්ද කියලා අහන්නේ. Gautama said, you come. I have a way for you.
You are busy making predictions of life. I have a plan. Why do you make predictions of life? You're incapable of making a plan and executing a plan. That is why you fall back on predictions, isn't it? Yes or no? දැක්කද? එතකොට එයා කියන්නේ දැන් බුදුහාමුදුරු කිව්වා කියලා දැන් උඹ කියන්නේ ඇස්ට්‍රොලොජර් කෙනෙක් වගේ. ඒ කියන්නේ කරන්න හදන්නේ මේ ඉස්සරහට වෙන දේවල් ප්‍රෙඩික්ට් කරනවා. ඒ කියන්නේ ඉස්සරහට වෙන්න පුළුවන් මේක වෙන්න පුළුවන් අරක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ වගේ ඒවා කරන්නේ ඒවා කරන්නේ Tamanට හරි විදිහට Taman විසින් ගෙනියන්න පුළුවන් ප්ලෑන් කියලා මෙයා කියන්නේ Taman විසින් කරගන්න පුළුවන් ක්‍රියාමාර්ගයක් නැහැ. එහෙම නැත්නම් මේ ක්‍රියාදාමයක් Taman තුල නැහැ. ඒ නිසා Taman මේ අනිත්‍යව ගැන කතා කරනවා. නමුත් මගේ ගාවට එන්න මොකද බුදුහාමුදුරු කිව්වා කියන්නේ මගේ ගාව තියෙන ප්ලෑන් එක. ඒක එක්සිකියුට් කරන එක ප්ලෑන් එකක් නවතන කියන්නේ ඔය අරස්ටාංග මාර්ගෙම නැත්තම් Taman දාන ක්‍රමවේදයක් තියෙනවා. ඒ ක්‍රමවේදේ මම පාවිච්චි කරනවා. ඒ ක්‍රමවේදේ පාවිච්චි කරා නම් ඔය මේ ඉස්සරහට වෙන්න තියෙන්නේ මොකද්ද පස්සේ උනේ මොනවද ඒව කතා කරන්න ඕනේ නැහැ. මොකද Tamanට ඒක ඉබේම සිද්ධ වෙනවා. අර ප්ලෑන් තියාගෙන එහෙම නැත්නම් ඉස්සරහා කියලා ඒ පැත්තට යනකොට වර්ධින්න පුළුවන් ඒක වෙන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් එහෙම නෙමෙයි මේ ක්‍රමවේදේ පාවිච්චි කරා නම් මේකෙන් ප්‍රයෝජනට ගන්න පුළුවන් කියන එක තමයි කිව්වේ මේ එන්න. මගේ ප්ලෑන් එකට එන්න කියන එක තමයි මෙතන මේ සද්ගුරු කියන්නේ ඒ සිද්ධාර්ථ කුමාර මේ බුදුහාමුදුරුවෝ එහෙම කිව්වා කියලා. If you are capable of making a plan and executing the plan, would you fall back on predictions? එතන කිව්වේ දැන් තමන් හරියට තමන්ගේ ක්‍රමවේදයක් මේ කරගෙන යනවා නම් තමන්ට කිසිම අවශ්‍යතාවයක් තියෙනවද මේ ඉස්සරහට වෙන්නේ මොකද්ද කාමනා වේද කියලා හිතන්නවත් හිතවන්නවත් වෙලාවක් නැහැ ඕනේ නැහනේ මොකද තමන් හරියට වැඩේ කරගෙන යනවා එච්චරයි ඒක කිව්වේ ඒක තමයි කෙරෙන්න ඕනේ කියන එක තමයි කිව්වේ. No. So Gautama said, you are busy making predictions. I am here, I have a plan. Come, become a part of my plan. එයා කිව්වේ ඔයා ඔය හරි බිසි කියන්නේ කලබල වෙවි කරදර වෙවි එක අයට මේව කරනවා මේ ඒ වුණාට මේ මයිගාව තියෙන්නේ එහෙම එකක් නෙමෙයි මයිගාව තියෙනවා මගේ ක්‍රමවේදයක් ඒ ක්‍රමවේදය ඇවිල්ලා පාවිච්චි කරන්න ඕනනම් එන්න කියන එක තමයි මෙතන කිව්වේ දැන් මෙතන මෙයා ප්ලෑන් කියලා කියන්නේ මයිගාව ප්ලෑන් එකක් තියෙනවා ඒ ප්ලෑන් එක ගත්තාම මේක එක්සිකියුට් කරන්න ඕනේ ඒ ප්ලෑන් එක ක්‍රියාකරී යොදන්න ඕනේ කියන එක තමයි මම අර ක්‍රමවේදයක් කියන වචනේ පාවිච්චි කරේ මොකද ලේසි ක්‍රමවේදයක් තියෙනවා ඒ ක්‍රමවේදේ පාවිච්චි කරා. We'll make something else happen. You must become a part of this plan. We can make something wonderful happen. This same world can be turned into paradise if all of us go by a paradise plan, isn't it? මම කියන්නේ දැන් මේගොල්ලෝ ගාවත් තියෙන ඒ ප්ලෑන් එකම තමයි ඒ වගේ ප්ලෑන් එකක් තමයි. ඉතින් මෙයා කියන්නේ මේ අපි දැන් කවුරු කරනවා එතනවල උතර කියන්නේ බුදුහාමුදුරු කියව දේ තමයි. ඒ කියන්නේ තමන්ගේ මාර්ගඵල ලැබෙන්න වෙන්නේ මේ ලෝකෙම පැරඩයිස් එකක් වෙනවා. ඒ කියන්නේ හැමෝම සන්තෝෂයෙන් ඉන්න කට්ටිය ඉතුරු වෙනවා. ඒ හැමෝම සන්තෝෂයෙන් ඉන්නවා කියන එක තමයි මෙතන කෙරෙන්නේ. සන්තෝෂය කියන එකනේ මම අදහස් කරේ අර මම දැක්කනේ ගිස්මාන්නේ අපි කතා වුණේ සන්තෝෂය කියන එක දැන් අපි හැපිනස් කියලා කියනවා නමුත් මේක නෙමෙයි මේ true happiness. එහෙම නැත්නම් අර පරම සතුට. පරම සතුට ලබා ගන්න තියෙන මේ ක්‍රමවේදේ පාවිච්චි කරාම මේ හැමෝම මේ එතකොට මේ ලෝකේ මේ පැරඩයිස් එක කියන්නේ මේ පැරඩයිස් කියන්නේ අපි දිව්‍ය ලෝකයක් වගේ වෙනවා. එහෙම නැත්නම් හොඳ සතුටින් පිරි කට්ටිය ඉන්න සමාජයක් වෙනවා කියන එක තමයි මෙතන මේ කිව්වේ. Yes or no? The question is only, do that because between a possibility and a reality there is a distance. Or do we have the courage and the commitment to walk the distance? That's all it is. Yes? ඉවර කරේ දැන් අර ඕන කෙනෙකුට හිතන් ඉන්නේ මෙහෙම වෙන්න පුළුවන් අරන් වෙන්න පුළුවන් කියලා පොසිබිලිටි එකක් තියෙනවා. ඒක ගැන කතා කරන එකයි ඊළඟට ඇත්ත සිද්ධ වෙන ඇත්ත දෙකක් තියෙනවානේ. ඒ ඇත්ත දෙක අතර තියෙන වෙනස තියෙනවා. ඒ විශ්න ඒ දුරස තියෙනවා. ඒ දුරස ගමන් කරන්න තමයි ලෑස්තිද. ඒ කියන්නේ ඒක ඇත්තටම දුරසක් කිව්වට ඒක තමන්ගේ සංකල්පයට දැම්මම දුරසක්. හැබැයි හරියට තමන් ඒකේ තුර ඒ ක්‍රමවේදේ පාවිච්චි කරනවා නම්
තමන් ඒක තමන් තුළින්ම මතු කර ගන්නවා කියන එක. ඒක තමයි මේ අන්තිමට ඉවර කරේ. ඒක නිකන් අර ගොඩක් එන්කරේජ් කරන්නේ. ඒ කියන්නේ මේ කට්ටියට තේරුම් ගන්න මේක දැන් ඕක අපේ හැමෝටම දැන් බුද්ධ ආගමේ කරන හැමෝටම ඕක බලපානවනේ. දැන් බෞද්ධයෝ ඔක්කොම වෙලා තින්නේ ওই වැඩේ. මේ තව දිව්‍ය ලෝකෙ ගිහිල්ලා හරි ඊට පස්සේ සැප විඳලා තමයි ඊට පස්සේ නිවන් දකින්න. එහෙම බෑ. මෙතන තියෙන්නේ අපේ නිවන් දකින්න පුළුවන්. ඒ නිවන් දකින්න එකට සත්‍යයෙන් කරන්න තියෙන්නේ අර ක්‍රමවේදය. අෂ්ටාංග මාර්ගයේ ඉන්න. එච්චරයි. ඒක කරනකොට නිවන් දකින්න. නැත්නම් අර කෙලෙස් අයින් කරන්න තියෙන්නේ. කෙලෙස් අයින් කරාම නිවන් දකින්න. ඒ කියන්නේ ඒක තමයි බුදුහාමුදුරන්ගේ ශාසනයේ තිබිච්ච මේක. හැම බුදුහාමුදුරුවෝ කිව්වේ ඕක තමයි. අර අපි මම ඔය ඉස්සෙල්ලා කිව්වේ අර සබ්බපාපස්ස කරණං කුසලස්ස උපසම්පදා සතිච්ච පරියෝදපණං ඊතං බුද්ධානුශාසන. ඒ කියන්නේ තමන්ගේ මේ තියෙන කෙලෙස් දමනය කරාම නිවන් දකින්න. නමුත් අර දෙකම පව් කරයි පින් කරයි කියලා මේ මාර්ගයෙන් එළියට යන්න බෑ කියන එක තමයි උතන කිව්වේ.